මොකද ඉතින් ඔන්න අද දබරත් එක්ක එකතු වෙලා ඉන්නේ. අද පැණි බේරන කෑමක් හදන්නේ හරිද? බලමු ඉතින් කොහොමද කියලා. අපි ඉතින් මුලින්ම සීනි ටිකක් අලු කරගෙන ඉමු. මේකට සීනි පැණි පොඩ්ඩක් ඕනි. සීනි ටික හොඳට කළු වෙගෙන වගේනකොට වතුර පොඩ්ඩක් දාගන්න ඕනවා. හරි ඉතින් දැන් අපේ සීනි පැණි එක හදාගෙන ඉවරයි. දැන් ඉතින් මේ ටික බාගමු. ඊට පස්සේ අපි පිටි ටික අනා ගන්න තියෙන්නේ. මම මේකට පාන් පිටි නම් තියෙන මේ විදිහට පාන් පිටි ටික අපි වෙන බාස්කට් එකකට දාගමු. ලුණු ටිකකුත් මම මේ විදිහට දාගන්නවා. ඒක රස අනුව දාගන්න. සීනි ග්‍රෑම් 200කුත් තරම් තියෙනවා. මේ විදිහට සීනි පොඩ්ඩක් දාගමු. ගොඩක් දාගන්න. මේ ටික දැන් හොඳට කලවගෙන පොඩ්ඩක් කලවම් කරගන්න ඕනේ ඉතින්. ඊගාවට ඒ ටික හොඳට කලවම් වුණාට පස්සේ අපි අර හදාගත්ත පැණි එක එකතු කරගමු මේකට. මම මේ විදිහට පැණි ටික ඔක්කොම මේක දාගන්නවා. දැන් ඉතින් මේ ටික ඉස්සෙල්ලා වගේ හොඳට කලවම් කරගන්න තියෙන්නේ. මේ ටික හොඳට අතින් කලවම් කරගන්න. මේක පොඩ්ඩක් පදම සාමාන්‍ය උක්කුවට වගේ එන්න ඕනින්ද මම වතුර ටිකකුත් දාගන්නවා. සාමාන්‍ය ගාන උක්කුවට තිබ්බනම් මේක ඇති හොඳටම. මේ විදිහට අතේ ගෑවෙන ගානට පිටි එක ඇවිල්ලා තිනවනම් අපේ පදම ගානට සෙට් වෙලා දැන් ඉතින් අපිට බැද ගන්න පුළුවන් මේක. මම ඉතින් ප්ලාස්ටික් බෝතලයක මුඩිය උඩින් හිල් කරලා ගත්තා. ඒකට අපේ පිටි ටික දාගෙන තියෙන්නේ. මේ විදිහට තෙල් එක හොඳටම රත් වුණාට පස්සේ ඕන හැඩයකට ඉතින් මේක දාගන්න පුළුවන්. පැණි වල වගේ හදා ගන්නත් පුළුවන් ඉතින් මේක. මම ඉතින් මේ විදිහට කෑලි දාගන්නවා. මේක ඉතින් ඔයා කැමති ගානට බැද ගන්න. පොඩ්ඩක් හොඳටම කර වෙන්න වගේ බැදුනම තමයි පොඩ්ඩක් මේක රස. ඉතින් සාමාන්‍ය ගානට බැදගත්තාම තවුලක් නෑ. මන්නම් මේක හොඳ කර ගන්න සද්ද ඇහෙන්න උන් බැදගත්තා. මේ විදිහට හදලා තේ එකක් බොන්න හවසට පට්ටයි ඉතින්. හරිද? මම ඉතින් ඔක්කොම මේ විදිහට බැදගත්තා. මේක ඉතින් මේ විදිහට කන්නත් පුළුවන්. ඉතින් මම මෙහෙම කන්න ආස නැහැ. මම පැණි ටිකක් දාගන්න හදන්නේ. ඉස්සෙල්ලා වගේ මම සීනි ටිකක් දාගන්නවා චාත්තියට. මේක ගොඩක් කළු වෙනකන් තියන්න එපා රත් වෙන්න. සාමාන්‍ය ගානට උණු වේගෙන වගේනකොට වතුර ටිකක් දාගන්න ඕනේ. පැණි එක නූල වගේ වැක් කරනවා කියන්නේ ගානට සෙට් වෙලා පැණි එක ඉතින්. හරි දැන් පැණි එක හරි දැන් ඉතින් ඊළඟට අපි බැදගත්ත ටික මම මේකට දාගන්නවා මේ විදිහට. මේ විදිහට ලිපේ තියෙද්දිම දාගත්තාම මේක පට්ට රහක් තියෙන්නේ ඉතින්. මම ඉතින් මේ විදිහට ඔක්කොම අපි බැදපු ටික දාගන්නවා. විනාඩි 10ක් විතර හොඳට කලවම් කරගන්න ඉතින් පැණි ටික හාමු වෙන්න. හරි ඉතින් අපේ වැඩේ ඉවරයි දැන්. දැන් කන්න තියෙන්නේ ඉතින්. ඔයත් ඉතින් ගෙදර මේක අනිවාර්යෙන් try ගත්තාම බලන්න කොහොමද කියලා. සුපිරි ඉතින් හවසට දෙකක් බොන්න. ඉතින් අනිවාර්යෙන් දබරව subscribe කරන්න හරිද? සබ් එකක් දෙන්න කොල්ලට. ඔයත් ඉතින් ගෙදර හදන්න මේක. එහෙනම් ඉතින් අතට මං ගිහින් එන්න. හැමෝටම ජය වේවා.